බුදනා මේ මෙතන පැවැත්වෙන්නේ සමානුපාතික නියෝජන ක්‍රමය යටතේ. ඒ අනුව දිස්ත්‍රික්කයේ සඳහා ලයිස්තුවක් ඉදිරිපත් වෙන්නේ. මෙතන කොට්ටාසි සඳහා ලයිස්තුවක් ඉදිරිපත් වෙනවා. ඒ මෙතන කොට්ටාසි සඳහා ඉදිරිපත් වෙච්ච ලයිස්තුවෙන් ඒ දේශපාලන පක්ෂය ලබා ගන්නා ඡන්ද සංඛ්‍යාව අනුව ඔවුන්ට එම දිස්ත්‍රික්කයට අදාළව මන්ත්‍රී සංඛ්‍යාවෙන් යම් ප්‍රමාණයක් ඔවුන්ට හිමි වෙනවා. ඒ හිමි වෙන ප්‍රමාණයට අදාළ අපේක්ෂකයන් කවුද කියන එක මනාප ක්‍රමය යටතේ වැඩිම මනාපගත් අපේක්ෂකයන්ගෙන් තීන්දුව වෙනවා. මෙම මැතිවරණය සඳහා ප්‍රචාර කටයුතු වලට අදාළව අවසරලත් මුදල තීරණය කරන සිදු වෙනවා මෙතන කමිටු සභාවට. ඒ අනුව නාමචනා බාර ගැනීමේ දිනෙන් අවසන් වන දිනේ සිට දින පහක් ඇතුළතදී වේදම් නියාමනය කිරීම පන්දර අනුකූලව අවසරලත් මුදල ගැසට් කිරීම මෙතන කමිටු සභාව විසින් සිදු කළ යුතු වෙනවා. මැතිවරණ නිරීක්ෂණ ක්‍රියාවලියද අඛණ්ඩව සිදු කරන බව ෆෙඩරල් සංවිධානය පවසනවා. එළඹෙන 4 වෙනිදා නාම යෝජනා බාර ගැනීම ආරම්භ වෙන බව තමයි සඳහන් වෙන්නේ. ෆෙඩරල් සංවිධානයේ හැටියට විශේෂයෙන් මේ පාර්ලිමේන්තු මැතිවරණය සඳහා සූදානම් වීමේ අවශ්‍යතාවයක් නැහැ. අපි සිදු කරමින් තිබුණු නිරීක්ෂණ ක්‍රියාවලිය අඛණ්ඩව ක්‍රියාත්මක කිරීම තමයි සිද්ධ වෙන්නේ. අපි සතුටෙන් සඳහන් කරන්නට ඕනේ ජනාධිපතිවරණයේ පශ්චාත් කාලය තුළ එකදු සිදුවීමක්වත් අපිට වාර්තා වුණේ නැහැ. ඊටාම සාමකාමීව පශ්චාත් කාලය ක්‍රියාත්මක වුණා. පහුගිය ජනාධිපතිවරණයේදී අපි අමාත්‍යාංශ ගණනාවක් හඳුනගෙන තිබුණා. ඒ අමාත්‍යාංශවල අකටයුතුකම් පිළිබඳව මැතිවරණ නීතිය උල්ලංඝනය කිරීම පිළිබඳව තොරතුරු තහවුරු කර ගැනීමෙන් අනතුරුව අවශ්‍ය නීතිමය ක්‍රියාමාර්ග ගැනීමටත් අපි බලාපොරොත්තු වෙනවා.